මීවස් පිටසක්වල ජීවින් ඇත්තටම ඉන්නවද එයාලා ඉන්නවනම් කොහෙද ඉන්නේ වෙන ග්‍රහලෝකයකද නැතිනම් පිටසක්වල ජීවින් අපි අතරමද ඉන්නේ එහෙම ඉන්නවනම් ඇයි අපිට දකින්න නොලැබෙන්නේ අවුරුදු දහස් ගානකට ඉස්සර මිනිසන් ගුහාවල ඇඳපු චිත්‍ර සහ පිළිමවල් බොහෝ තියෙනවා නමුත් සාක්ෂි සහිතව කට උත්තර සහ පුවත්පත්වල පින්තූර සහිතව පළවූ සිදුවීමක් තමයි The Roswell Incident. ඒ සිදුවීම ගැන තමයි අපි අද වීඩියෝ එකෙන් බලන්න යන්නේ. Welcome to Mr. SL. එන්න අපි අද වීඩියෝ එකට යමු. මෙක්සිකෝවල රෝස්විල් කියන ප්‍රදේශයේ මේ සිදුවීම සිදු වුණු නිසා තමයි මේ ඉන්සිඩන්ට් එකට රෝස්විල් කියන නම ආවේ 1947 ජූනි 14 වෙනිදා ඒ ප්‍රදේශයේ ක්‍රෑෂ් එකක් සිදු වෙනවා මිනිස් වාසයක් නැති ප්‍රදේශයක් නිසා දවස් 20ක් යනකම්ම කාටවත්ම ක්‍රෑෂ් එකක් සිදු වුණා කියලා දන්නේ නැහැ දවස් 20කට පස්සේ ජූලි 4 වෙනිදා මැක් බ්‍රේසල් මේ ඉන්සිඩන්ට් එකේදී ඔහු ප්‍රධාන චරිතයක් මැක් බ්‍රේසල් ඒ ප්‍රදේශය හරහා ගමන් කරනකොට මොකක්ද විශාල දෙයක් ක්‍රෑෂ් වෙලා කෑලි කෑලි විසිරලා තියෙන එක දකිනවා ළඟට ගිහින් ඒකෙන් කෑල්ලක් අරන් බලපුවාම ගොඩක් අසාමාන්‍යව තිබිලා තියෙනවා ඒ මොකක්ද කියලා ඔහු දැනගැනීමට උත්සාහ කළත් ඒ ඔබ්ජෙක්ට් එක ගැන කිසිම අදහසක් ඔහුට තිබුණේ නැහැ දැන හෝ නොදෙන මම මෙතනට පැමිණිලා ඉවරයි ඉදිරියේදී මොනවා හරි ප්‍රශ්නයක් ආවොත් මම තමයි කරදරයක වැටෙන්නේ කියලා හිතලා ජූලි 7 වෙනිදා දවස් 3කට ඉස්සර මොනවද සිදුනේ කියලා විස්තරාත්මකව කියලා ඒදී අවුලගත්තු කුඩා කැබැල්ලකුත් පොලිසියට පෙන්වනවා ඒක දැක්ක ගමන් ෂෙරිෆ් කලබලයට පත් වෙලා ඔහුගේ ඔෆිස් රූම් එකට ගිහින් කෝල් කරනවා කොහෙටද කිව්වොත් ලකින්ම තියෙන හමුදා කඳවුරකට ඇසෙනින්ම කර්නල් බුච් බ්ලැන්ක් හෝල්ට කෝල් එක කනෙක්ට් කරනවා ඔහු කවුද කියලා බැලුවොත් ඇමරිකන් එයාර්ෆෝස් ඔෆිසර් කෙනෙක් ෂෙරිෆ් සිදුණු දේ කියපුවාම ඒ ප්‍රදේශයට කවුරුත්ම යන්න එපා මම නිලධාරියෙක්ව එවන්නම් කියලා ඉක්මනින්ම ඉන්ටෙලිජන්ට් ඔෆිසර් ජෙෆී මාසල්ට කෝල් කරලා ක්‍රෑෂ් එක සිදුණු ස්ථානයට ගිහින් ඉක්මනින්ම බලන්න කියනවා ඊළඟ දවසේ ජූලි 8 වෙනිදා මේ පුවත හැමෝටම දැනගන්නට ලැබිලා හැමෝම එතනට ළඟා වෙනවා ලුටිනන්ට් වෝල්ටර් මාධ්‍යට ඉස්සරහා මෙතන ක්‍රෑෂ් වෙලා තියෙන්නේ ෆ්ලයින් සෝසර් පියාඹන පීරිසියක් කියලා කියනවා මේක අහලා හැමදිනාම විශ්මයටපත් වෙනවා ඇයි කිව්වොත් මේ වෙනකම් ගෝණී ගමන් කරන හැම ෆ්ලයින් ක්‍රාෆ්ට් එකටම ඉදිරිපස සහ පසුපස කියලා කොටස් දෙකක් සහ පියාපත් තියෙනවා නමුත් පියාඹන පීරිසියේ ඉදිරිපස පසුපස කියලා කිසිම දෙයක් නැහැ. දුම වාෂ්ප ඉංජිම කියලා කිසිම දෙයක් නැහැ. ඒක කොහොමද ගමන් කරන්න කියවොත් වාතේ එහෙම්ම පාවෙනවා. එදා දවසේ පුවත්පතේ මේ සිදුවීම තමයි ප්‍රධාන පුවතකට තිබුණේ. ඒ පුවත දැනගත් සියලුම දෙනා එහෙනම් පියාඹන පීරිසියක් කියලා දෙයක් ඇත්තටම තියෙනවද? පුවත්පතේම පළ කරලා තියෙනවා. සියලුම දෙනා ඒකෙන විතරයි කතා වුනේ ඉක්මනින්ම රජ සමා වෙන්න අපිට තමයි වැරදීමක් උනේ වැරදි තොරතුරක් මිනිසුන්ට ලබා දුන්නා ඇත්තටම ඉන්ටෙලිජන්ට් ඔෆිසර් ජෙෆී මාර්සල්ට වැරදීමක් වෙලා තියෙනවා එහෙදි ක්‍රෑෂ් උනේ පියාඹන පීරිසියක් නෙමෙයි පැරෂූට් එකක් කියලා පින්තූර සමග පුවත පළ කරනවා ඒ ස්ථානයට පළමුවෙන්ම ගිලපු මැක් බ්‍රේසල්ව කැඳවගෙන ඇවිත් ඔව් මම දැක්කේ නිකම්ම වාෂ්ප බැලුනේ පිපිරිලා විසුණු කෑලි රබර් පටි වගේ දේවල් ඒක පැරෂූට් එකක් තමයි වෙන්න ඕනේ එහෙම කියලා හැමෝවම විශ්වාස කරන්න සැලැස්සුවා ඉන්පස්සේ ටිකෙන් ටික හැම දිනම ඒ සිදුවීම අමතක කරන්න පටන් ගත්තා අවුරුදු 30කට පස්සේ ෆ්‍රෙඩ්මන් කියන භෞතික විද්‍යාඥයෙකු මේ කේස් එක ගොඩක් සැකසිත සහ අසාමාන්‍යව තිබෙන නිසා මේ කේස් එක
නැවතත් රිසර්ච් කරන්න ඕනි කියලා සූදානම් වෙනවා. ඔහුගේ රිසර්ච් එක ඉන්ටෙලිජන්ට් ඔෆිසර් ජෙෆී මාර්ෂල්ගෙන් ප්‍රශ්න කිරීමෙන් ආරම්භ කරනවා. කැඳවපු ගමම්ම ජෙෆී මාර්ෂල් ඉන්ටර්විව් එකට එකඟත්වය පළ කරලා තියෙනවා. අවුරුදු 30ක් ගත වෙලා තිබුණ නිසා ගොඩක් වයසට ගිහින් රිටයර්ඩ් වෙලා හිටියා. ඒ ඉන්ටර්විව් එකේදී ඔව් මම තමයි එතනට පළමුවෙන්ම ගියේ. මම දැනුත් කියනවා ඒක පැරෂූට් එකක් නෙමේ. ඒක මට දැනට එච්චරයි කියන්න පුළුවන් කියලා කියලා තියෙනවා. ඉන්පස්සේ ෆ්‍රෙඩ්මන් ප්‍රශ්නවල් කිහිපයක් අහලත් ජෙසි මාර්ෂල්ගෙන් වෙන කිසිම තොරතුරක් දැනගැනීමට ලැබෙන්නේ නැහැ. නමුත් ඉන්ටර්විව් එකේදී ජෙසි මාර්ෂල් ඒක කියලා මොකක්දෝ කියන්න ඇවිත් ඒක කිව්වේ නැහැ. ඌට මොකක් හරි දන්නවා. නමුත් ඌ වසන් කරනවා කියලා අවුරුදු 30කට ඉස්සර ඌ සේවයේ ඉන්නකොට ඌ ලබා දුන් සම්මුඛ සාකච්ඡාවල රෙකෝඩින්ග්ස් නැවතත් අහන්න ඕනි කියලා එකින් එක රෙකෝඩින්ග්ස් කලෙක්ට් කරලා අහන්න පටන් ගන්නවා. ෆ්‍රෙඩ්මන් මෙතෙක් දවස් හොයපු දේ එක් සම්මුඛ සාකච්ඡාවකදී ඌට ලැබුණා. ඒකෙදි ප්‍රශ්න අහන පුද්ගලයා ඔබ කරපු වැරද්දකින් කොච්චර ලොකු ප්‍රශ්නයක් මතුණාද පොඩ්ඩක් දැනුවත්ව ඉන්න තිබුණනේ කියලා ආපු එකට ජෙසි මාර්ෂල් සංවේදී වෙලා මම කිසිම වැරද්දක් කළේ නැහැ. මම ඒක ඇසින් දැක්ක පමණක්ම නෙමෙයි ඒක මම අතින් අල්ලලත් බැලුවා. කඩදාසි කැබැල්ලකටත් වඩා සැහැල්ලුව තිබුණා. සිගරට් පැකට් වල එන ඇලුමිනියම් ෆොයිල් එක වගේ තිබුණා. නමුත් ඒක නමන්න හෝ කඩන්න පොඩි ඩැමේජ් එකක්වත් කරන්න බැරුව තිබුණා. එච්චරට ශක්තිමත්ව තිබුණා. මම මෙච්චර අවුරුදු ගණන් එයාෆෝස් එකේ ඉන්නවා. හැම ගුවන් යානාවක් පිළිබඳවම දැනුමක් තියෙනවා. නමුත් මම අතින් අල්ලපු ඒ ලෝහමය කැබැල්ල මේ ලෝකයට අයිති එකක් නෙමෙයි කියලා කියලා තියෙනවා. රිසර්ච් එකේදී ෆ්‍රෙඩ්මන්ට එක එක අයකින් ගොඩක් පීඩනයක් ඇති වුණු නිසා රිසර්ච් එක මුළුමනින්ම අවසන් කරන්න බැරි වුණා. නමුත් ලැබුණු හෝඩුවාවල් සලකලා බලලා රෝස්විල් ඉන්සිඩන්ට් ඉස කවර් අප් කියලා ලොකු සත්‍යයක් ලොකු බොරුවකින් සංගවලා තියෙනවා කියලා ඔහුගේ රිසර්ච් එක අවසන් කළා. මේ කේස් එකට කිසිම සම්බන්ධයක් නැති ස්ටීවන් ෂිෆ් රෝස්විල් ඉන්සිඩන්ට් එක සැකසහිත දෙයක්ව තිබෙනවා. ජනතාව මේකේ ඇත්ත නැත්ත දැනගන්න අවශ්‍යයි. ඒ නිසා මේකට පිළිතුරක් අවශ්‍යයි කියලා නඩුවක් ගොනු කරනවා. තීන්දුවක් ලබා දෙන්න නම් තියෙන හෝඩුවාවල් ටික හොයන්න. පරණ කේස් ෆයිල්ස් එහෙම හොයන විට ඇමරිකන් එයාෆෝස් ඩේටාබේස් එකේ 1947 ජනවාරි ඉඳලා 1947 ඔක්තෝබර් වෙනකම්ම කිසිම ෆයිල් එකක් ඒ ඩේටාබේස් එකේ තිබුණේ නැහැ. මේ රෝස්විල් ඉන්සිඩන්ට් එක සිදු වුණේ 1947 ජූනි වල. ජූනි ඩේටාබේස් එක විතරක් අයින් කළොත් සැකහිතයි කියලා මාස 9ක දත්ත සියල්ලක්ම ඩිලීට් කරලා තිබුණා. විට්නස් ටු රෝස්විල් ද 60-year-old කවර් අප් කියන පොත තෝමස් සහ ඩොනල්ඩ් ලියනවා. මේ පොත ලියන්න ඒගොල්ලන් කිසිම කේස් ෆයිල් එකක් හෙව්වේ නැහැ. ක්‍රෑෂ් එක සිදු වුණු තැනට ළඟින් ඉන්න මිනිස්සු පොලිස් නිලධාරීන් හමුදා නිලධාරීන් වගේ අය 600කටත් වඩා ඉන්ටර්විව් කරලා රෙකෝඩ් කරලා තියාගන්නවා. ඒ ඉන්ටර්විව් එකේදී ඒ වෙලාවේ රෝස්විල් වල රේඩියෝ ස්ටේෂන් එකක් නඩත්තු කරමින් හිටිය දෙදෙනෙක් ක්‍රෑෂ් වුණු දවසේ රාත්‍රියේදීම මැක් බ්‍රේසල්ව කැඳවලා ඉන්ටර්විව් එකක් කරලා තියෙනවා. ඒ ඉන්ටර්විව් එකේදී මැක් බ්‍රේසල් ඔව් ක්‍රෑෂුනේ පියාඹන පිරිසක් තමයි බලන්න ඒ කැබලේ කඩදාසි වගේ හීනිව සැහැල්ලුව තිබුණා. නමුත් ගොඩක් ශක්තිමත්ව තිබුණා. ඒ කොහොමද කියලා මට තේරුණේ නැහැ. ඒකටත් වැඩිය අඩි 3-4 විශාල හිසකින් සමන්විත දෑස් විශාල නාසය කට පොඩිවට මල සිරුරු එතන තිබුණා කියලා ඔහු කීවා. ඒ දවසේ රාත්‍රියේම ඒ රේඩියෝ ස්ටේෂන් එකට ඇමරිකාවේ සෙනේටර් ඩෙනිස් චාවස් කෝල් කරලා තියෙනවා. ඒ ඉන්ටර්විව් එක කිසිම අයුරකින් රේඩියෝවල ටෙලිකාස්ට් නොවිය යුතුයි කියලා ඩෙනිස් අණකරලා තියෙනවා. ඊළඟ දවසේ රේඩියෝ එකේ ඉන්ටර්විව් එක ටෙලිකාස්ට් වෙන්න ඕනේ වෙලාවේ නිවුස් ටෙලිකාස්ට් වෙනවා. ඉන්ටර්විව් දීපු මැක් ග්‍රේසල්ම මම දැක්කේ පැරෂූට් එකක් තමයි.
නිකම්ම නිකම් රබර් පටි පැරෂුට් එකේ කුඩා කැබලි තමයි තිබුණේ කියලා කියනවා. මේක අහපු ගමන්ම ඒ පොත ලියපු දෙන්නම මේ සිදුවීමේදී ප්‍රධාන චර්ිතයක් වන මැක් බ්‍රේසල්වත් කැඳවලා ඉන්ටර්විව් කරන්න ඕව හොයන විට ඕ ඒ ප්‍රදේශෙම හිටියේ නැහැ. පවුලට් සමග ඇලමෝර් ගෝඩෝ ප්‍රදේශයට ගිහින් අලුත් බිස්නස් එකක්ම පටන් අරන් තිනවා. නමුත් ක්‍රෑෂ් එක සිදුවෙන්න මාස කිහිපයකට කලින් තමයි ඒ ප්‍රදේශයේ කැලෑවල් වල ට්‍රැවල් කරන්න අලුතින්ම ට්‍රක් එකකුත් මිලදී අරන් තිබුණා මැක් බ්‍රේසල්. එදා දැකපු දෙයකන කටක් අරින්න එපා කියලා තමයි සල්ලි දීලා වෙන ප්‍රදේශයකට ඔහුගේ පවුලට සමග පිටත් කරලා තියෙන්නේ කියලා ඒකත් හමුදාව පිටත් කරලා යවුවේ කියලා ඉන්ටර්විව් දීපු පුද්ගලයෙක් කියලා තියෙනවා. වෝල්ටර් හෝල් කියන රෝසිල් වල සේවය කළ හමුදා නිලධාරියෙක් ඔහුගේ දිනපොතේ තමන් මැරුණට පස්සේ තමයි මේ දිනපොත අනිත් අය කියවන්න ඕනේ කියලා සඳහන් කරලා තිබුණා. ඒ දිනපොතේ අපිට රෝස්විල් වල හමුුනේ පැරෂූට් එකක් කියලා අපි බොරු කීවා. ෆොටෝ එකකුත් රිලීස් කළා. ඒ ෆොටෝ එක මම කරපු සෙටප් එකක් තමයි. එදා හමුුනේ පැරෂූට් එකක් නෙමෙයි. ඒ බොරුව මම තමයි නිර්මාණය කළේ. මම මැරෙනකම්ම ඒ රහස මන් ළඟින්ම තියාගන්නවා කියලා ඒ දිනපොතේ ඔහුගේ අතින්ම ලියලා තිබුණා. සාජන් විලියම් සී එනිස් කියන මිලිටරි ඉංජිනේර් කෙනෙක් ඒක ස්පේස්ෂිප් එකක්. මම මෙච්චර අවුරුදු ගණන් ඉංජිනේර් කෙනෙක්ව ඉන්නවා. නමුත් ඒක කොහොමද ගමන් කළේ කියලාවත් මම දන්නේ නැහැ. ඒ ස්පේස්ෂිප් එකට ඇන්ජිමක්ම නැහැ. මම මැරෙන්න කලින් ඒක කොහොමද වැඩ කරන්නේ කියලා දැනගන්න ආස කරනවා කියලා ඔහු කියලා තියෙනවා. අනිත් වැදගත් කරුණ තමයි මේ ඉන්ටර්විව් දීපු හැමදෙනාම සාමාන්‍ය මිනිස්සු නෙමෙයි. පියාඹන පීරිසියක් කියලා කියපු ලුටිනන්ට් වෝල්ටර්, ඉන්ටෙලිජන්ට් ඔෆිසර් ජෙසි මාර්ෂල්, විලියම් සි එනිස් කියන ඉංජිනේර් මේ හැමදෙනාම හමුදාවේ ඉහළ නිලයක් දරන පුද්ගලයන්. ඒගොල්ලන්ගේ ඉන්ටර්විව්ස් තමයි අපි මෙච්චර වෙලා බැලුවේ. මේ සිදුවීම ගැන ඔයාලට හිතන දේ පහලින් කමෙන්ට් කරන්න. Google එකේ මේ ගැන ගොඩක් තොරතුරු තියෙනවා. ඔයාලට බලන්න පුළුවන්. අපේ channel එක subscribe කරලා නැත්තම් දැම්ම subscribe කරලා Mr. SL Paulat සමග එකතු වෙන්න. ආයෙත් මේ වගේ video එකකින් හමු වෙන්නම්. සුබ දවසක්.